කොයි බං? ගරා නම් අවුවට තිබ්බා වගේනේ. අවුවට තිබ්බා වගේ. ඔයි මා වැටෙන්නේ නැද්ද? වැටෙනවනේ. You can choose team. 2 15. තව එකයි. 16 වෙන්න 16 වෙන්න. මොකද්ද මේ 16 වෙන්නේ? හරි තිවාගේ සුපිරි වලියක් ඈ. අම්මට මේක 16 ආ ලෝඩින් හරි හරි හරි. මං බැලුවනේ කෙලුණාද කියලා. ඕක කෑවොත් අසව පුතා. ඈ මට 10කට ගහන්න යන්නේ ඈ. ඔලු ටිකට ලයික් පාරක් දාන් යන් අපි. මුන් ටිකද? අම්මට හුඩු වුණා. අපි තිවාගේ පැත්තෙන් බලමු. අම්මට දැන් එක සැරේට මාරුණා මේ. EX බැන්දා ඉසුරු. අම්මට X බැන්දා. නෑ අර X ගේ ඔක්කොම ටික දාපන්. මට බලමු අම්මට හුඩු කොහමද? දෙකයිද කියන්නේ? අර 2 vs 10 එකක් ඈ. මේකේ වීඩියෝ කෑල්ලක් හදලා දාගන්න. තිවා වෙන්න බං. තිවා තමයි බලන් ඉන්නේ. නැද්ද බං එකෙක් නොක්. ආ මේක උඩින් පෙන්නන්නේ නෑ නේ. ඉන්න ගා. ඉවරද කියා. මට නෑ. අම්මට හුඩු කොහමද බං ළඟ වුඩ්පෙකර් පාර? ඉතින් මාත් ඔහොම ප්ලේන් හදාගෙන උඹ ඊට පස්සේ මට උඹලා පැනලා ගියපන්. අම්මට මුන් හයේ තොටි ගේනවනේ බං. අපා. අඩෝ අර 100 ආ 124 නේ බං. අඩෝ මට නම් නිකන් ගන් මූව්මන්ට් වෙනවා විතරයි පේන්නේ බං. ගන් මාරු වෙනවා විතරයි ඈ. හිරි මූව්මන්ට් එකක් තියෙන්නේ. අප්පට අප්පට. අම්මට 35 දෙකක් අපරාධ ඒක නම්. අඩෝ දිවාට තාම එක ෂොට් එකක් ඇදුන්නේ අරුන්ගෙන් ඈ. කොහමද මූව්මන්ට් එක? පැය ගේමින් තිවාද? ඈ මොන ගේමින්? තිවා බං. මට. අය කොහමද මූව්මන්ට් එක? R4B පවුනේ දිසුරුම. R4B ඒ කවුද? අම්මට පවීද කොහෙද ඔය නම් ඈ පැනගෙන ආවේ? අම්මා කොහමද ඒක? ඒ සයිලන්ට් ෂොට් තනිකර වදින්නේ ඈ. වාසියක් වාසියක්. ඒ එහා පැත්තේ කීයක් ඉතුරු වෙලා ඉන්නවද බං? අම්මට. අම්මා කොහමද ෂොට් ටික? ගරා ගහනවද? ගරා මැරිලාද කොහෙද බං? බං ගරා අලෙත් 2 එක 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 අම්මට හුඩු. අම්මට පවිත් ඉවරයි. අඩෝ දෙන්නයි ඉන්නේ මං හිතන්නේ ඈ දැන් නම්. කොහොම ඒ මේ බලහන් අර ළඟ මූව්මන්ට් එක එහෙම. වාසි වාසි වාසි. ගරා අයියා ලෙෆ්ට් වෙලා බං. හරි හරි තව දෙන්නයි ඕක නම් ලොවෙත් ගහනනේ. ඕක නම් ලොවෙත් ගහනවද කියන්නේ? මා මතකද අම්මට සිංහල තාපසය මතකයි ඉවරයි. අම්මට ඔය වැද්දුනේ නෑ. හරි හරි ඔන්න එක්ක නෑ. ඔන්න ඔන්න දැන් ඉවරයි දැන් ඉවරයි. අඩේ අඩෝ අපරාධ බං අවසාන දෙන්න ඉඳී ඈ. ඒ මොකද්ද බං ඈ? අඩෝ අපරාධ කීයකට ගැහුවද බං? 7 7 8යි. ඔව් අවසාන දෙන්න බං ඉතුරු වුණේ. වැදුන අපරාධ. ඔය ටික වෝට් එකක් දාමු. තිවාද ගහන්නේ එහා පැත්තේ උන්ද? වෝට් එකක් දාන්නද? වෝට් එකක් දාන්නද? ආයි දාන්න දෙයක් නෑ මං දන්න උඹලා ඕකට දෙන උත්තරෙත් ඈ. තිවා 10 කියලා දාන්න අනිත් පැත්තේ නේ. 10 බී කියලා දාමු. හරි හරි කොළො වෝට් එකක් දාමු. අම්මට තාම තිවාට එක ෂොට් එකක්වත් ලැබුණේ නෑ. අම්මා. කොහොමද කොහමද මූව්මන්ට් එක ඈ? කොල්ලෝ ටික ෂෙයා පාරක් දාලා ගමු, ෂෙයා පාරක් දාලා ගමු. අම්මට හුඩු කොහමද 118 කෑලි දෙකක් සයිලන්ට්. අම්මා. ඕයි සිරාවට මේ මේක ගහනවා බං. ඒ කොහමද මං ඒ ෂොට් ටික? හරි හරි මේ පාර නම් අරුන් 10 දෙනා ඉවරයි ඈ. ගරා ඉවරද බලමු. ආ ගරා තා ඉන්න එක කිලක් දාගෙන. අප්පා අන්න පොඩ්ඩක් ඔළුවට ඩැමේජ් වුණා. හොඳ කමියුනිටි එකක් දීලා යකෝ හොඳ මොකක්? අම්මට 177ක් කියන්නේ තිවා කියලා ඈ වාසි වාසි වාසි. අඩේ 105යි ඈ. අම්මා කොහොමද 76 දෙකක් සයිලන්ට් ගියේ? ඒ මාර සයිලන්ට් ෂොට් එකක් කියන්නේ අම්මට උඩු. ඒක නම් සයිලන්ට් නෙමෙයි. අවසාන එකාද බං ඉන්නේ? ඔව් මේ මුන්. අම්මා ඒ සිග්නල් නැති එකෙක් ඉන්නේ තිවා. ගහලා දා. මට වාසි වාසි කිලි 13යි බං. කිලි 100ක් විතර යයිද බං? අපිට නෑනේ දෙකේ ෂොටි. ඈ? උඹලට මොනවද තියෙන්නේ? හය ෂොටිද? ආ කස්ටමයිස් කරගන්න මොකක් හරි සීන් එකක් තියෙන්නේ බං. මාව මතකද? නෙත්මි මතකයි. මං ඔය අම්මට බද්ලෑල ලේන්න හායි හායි. හෙට වෙන කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් ගෙන්නමු. අම්මට මේ එහෙම ගෙන්නන්න නේ බං අරගෙන ඉඳලා. අම්මට එකයි. කොහොමද 596යි? මේ අලුත් කොළො ටික සබ් පාරක් දාලා ගමු අපි Facebook මේ ලින්ක් එකත් මේ පින් කරලා තියෙනවා ඈ. ෂොට් ටික අම්මට උඩු කොහොමද 121 දෙකයි. අම්මා පවිත් ලෙෆ්ට් වුණා. ඕයි කොහමද මේ මූව්මන්ට් එක ඈ? නෙත්මි අතුරුදහන් බං. නෙත්මිත් හරි ඉවරයි. අම්මා තව ඉන්නවද බං? තව තුන් දෙනෙක් ඉන්නවනේ අර සිග්නල් නැති එකයි. ඌත් ඉවරයි. හරි දැන් අර රියාල් දෙන්නේ. අම්මා. මං තිවා මල්ලි බං ඉසුරු. මං තිවා මල්ලි බං. ආ තිවාගේ මල්ලි. මං රිසි විතරක් දාන්න පුරුදු වෙන්න එපා හරිද? ආ මූද පාර සිග්නල් නැති එක. ඉවර. හි හායි හායි පට්ට ආදරේ අයියේ අම්මට ලේනා සුපිරි සුපිරි. කොහමද තිවාගේ ප්ලේයින්? කෝ බිල්ල බිල්ල නෑ බං බිල්ල කෙලින්ම දරු සුළුතල් බලන ගමන් ඉන්නේ ඔය. බිල්ල දරු සුළුතල් බලන ගමන් ඉස්කෝලේ නිවාඩු දුන්නද? අම්මට ඉස්කෝලේ සඳල් නෙමෙයිද නිවාඩු දෙන්නේ? විස්තර පැහැදිලි මදි. අම්මා මේකේ රවුන්ඩ් ගාන එහෙම පෙන්වන්නේ නෑ නේ බං. මං හිතුවේ එකයි කියලා. ඔන්න එකයි. අනේ තාම නෑ. ඔන්න එකයි. ඉසුරු මගේ මම ඉසුරුගේ පුතා. දෙයියනේ නෑනේ. රේඩින් එකට ළමයෙකුත් හම්බ වුණාද බං? අම්මට ඒ අරුන්ට වැදුන මොකක් හරි එකක් මං දැක්ක විදියට. අම්මා කොහමද බෝල් එහෙම අම්මා 121 ඒ එන්න සයිලන්ට් ෂොට් එකක් වදින්නේ. අඩේ දැන් සතිය පටන් ගද්දී නිවාඩු දෙනවා. අම්මට නැද්ද බං? හරි හරි බං ඕක මේ උඹලා. ඉස්කෝලේ නිවාඩු දුන්නේ ඉස්කෝලේ නිවාඩු දුන්නා. හරි හරි ඉස්කෝලේ නිවාඩු දුන්නා. අම්මට උඩු කොහමද? එකයි දෙක අම්මා ඒ පිස්සු හැදෙනවා බං කොහමද ළඟ ළඟ ෂොට් ටික? ගරා ආ ගරා තාම ඉන්නවා. ඒ අප්පේ බං පිස්සු හැදෙනවා. කඳ බොද වෙනවා. ආ මං දැන් ආවේ ඔය අම්මට මෙතන මේ 1 vs නෙමෙයි 2 vs 10 එකක් යන්නේ බං.. කොහොමද ෂොට් ටික? හරි හරි ඉවරයි. ඉවරයි කියලා හිතුවට ඔන්න දැන් ඉවරයි. අරුන්ට ෂොට් ටික වදින අම්මා 121 2යි. ඕයි ඕයි කොහොමද ඒක? 1 vs 4 එකක් දෙන්නකෝ. මේ 1 2 vs 10 එකක් දීලා තියන්නේ යකෝ. නිවාඩු කාලේ කාටුන් බලමු. අම්මට කාටුන් යනවද සිරසේ? ඔය සිරසේ යන කාටුන් දැන් බලන්න එපා. අම්මට උඩු කොහොමද ඒක? ගේමින් කවි thank you sub එකට. මේ කොළො ටික අපේ අර FB page එකත් පොඩි ෆලෝ ඉවරද ඔක්කොම? අර සිග්නල් නැති එක. මේ එකත් ෆලෝ පාරක් දාන්න යන් ඔය පින් කරලා තියෙන්නේ. 184ක් හරි හරි. මම ඉසුරුගේ ලේනා. අම්මට අල්ලපු ගෙදර බත් ලෑල්ලේ ලේනා නෙමෙයිද දැන්? ඉසුරු බෙන්ටෙන් ඕනේ. බෙන්ටෙන් දෙයිද බං? මට වාසි වාසි වාසි. ආඩෝ කිල් 31යි. එහා පැත්තේ ඩැමේජ් බලන්න පුළුවන්ද බං අපිට? ආ ඩැමේජ් බලන්න බෑනේ. ඒක බැක් වුණාම තමයි ඩැමේජ් බලන්න එන්නේ මම. ඉසුරුලා නම තියෙන උන් පොන්නයෝ. අනේ හා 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 හා. කවුද බං ඉතින් මේ අවධානය ඉල්ලන්නේ මේකේ? ඔන්න ඔයාට අවධානය දුන්නා. ඌට අඩුම ගානේ ඒක උගේ නමවත් දාගෙන එන්න බෑ. බලපන් ඉතින් කොන්දක් නැති එකෙක්. ඔය 2 vs 10 ඕනේ. මේ 2 vs 10 එකක් තමයි බං. අම්මට අන්න වැදුනනේ ෂොට්. ආ නෑ නෑ නේ. නිකන්ද මං උගේ පින් වෙන්නේ? අම්මා 501යි කොහොමද ඒක? 524යි. ඕයි ඕයි නේ වැඩ. බොස හායි හායි හායි. කොහොමද AC80 shot ටික ඈ? බිල්ල නැතුව පාළු නැද්ද? අම්මට පොර එනවා පොර එයි. පොරට මචං ආතර අම්මට කොහොමද සයිලන්ට් පාරවල් ටික ඈ? ඉවරයි ඉවරයි යන්න. ඉවර වුන්නේ නෑනේ බං. මැකෝ ගිරෝ පෙන්නන්නකෝ අම්මට ඊයේ නෙවෙයි පෙරීද ලයිව් එක බලහන්. එතකොට පේනවා ඈ. ඉවරයි. ඉවර නෑනේ බං. අම්මට වැදුනා. වැදුන ෂොට් එක. කවුද බං මේ? තිවා තිවා බං. තිවා ගේමින් යකඩෝ. මාව මතකද බං? මధుෂ අම්මට ආ උඹ උඹනේ බං මේ ටිකේම මාව මතකද කියලා අහපු එකා මේ. ඉවරයි ඉවරයි. අම්මට ඉවරයි. වාසි වාසි ඉවරයිනේ ඔක්කොම. අර සිග්නල් නැති කාද? ආ ඌත් ඉවරයි. මගේ ඇකවුන්ට් එක උස්සලා ඉසුරු. කවුද ඉස්සුවේ? බිමින් තියලා නැද්ද උස්සලා? අඩේ කොහොමද ප්ලේයින්? 2 vs 6 එකක් දෙන්නකෝ. 2 vs 6 එකක්? හී ඉසුරු අයියේ හලෝ හලෝ සූ. හලෝ සූ මොකද වෙන්නේ සූ? ඉසුරු ඔයාගේ ඇතුලේ ඉන්න ගිරව පෙන්නන්නකෝ. ඔයාගේ ඇතුලේ ඉන්න ගිරව අපිට පෙන්නන්නකෝ. අම්මට අම්මට. ඒ ගමන ස්කේස් ගහන්නේ. කොහොමද කොහොමද කොහොමද? අර මුන් ගහන ෂොට් වදින්නේ නෑ මේ තිවාගේ මූව්මන්ට් වැඩිනේ බං. මූව්මන්ට් නිසා වදින්නේ අම්මට හුදු 486. එකයි. ඔන්න ගැන ගන්න කොළ ටික ගැන ගන්න. එකයි ඈ. අම්මට මගේ ඔළුවත් රිදෙනවා බං ඒකට දැන්. මට මූව දෙකයිද බං? ඒක මං දැක්කෙත් නෑ. අනේ තුනයි. ගැන ගන්න ගැන ගන්න තුනයි. අම්මට හුඩු හතරයි කොහොමද පහයි? ඔයි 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 ඔන්න හයයි. අඩෝ වාසි පිස්සුව හතයි හතයි. අම්මට හත නෑ හයයි තාම. තාම හයයි. හතයි. නෑ හයයි. අප්පට උගේ වෝල් එකට හිර වුණා කියහන්කෝ. හයයි. අඩේ හතයි. කොහොමද ඒක? ඉසුරුව තිවාන යන්නේ යන්නේ උඹලට ආතල්ද? ඔයා තාත්තා කෙනෙක් වුණා කියන්නේ ඇත්තද? දෙයියනේ බොරු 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 අමූලික බොරු. ඔය කිල් 43යි ඈ. මූ එකක් ගහලා තියෙනවා, මූ එකක් ගහලා තියෙනවා. එහා පැත්තේ රවුන්ඩ් ගාන පේන්නෙත් නෑ නේම. PC version දැම්මට පස්සේ උඹේ 1 vs 10 එකක් ඕනේ අම්මට අම්මට. අඩෝ ඒතර PC version එකේ එච්චර වදිනවද බං? අඩේ එකයි. කොහොමද ඒක? පිස්සු හැදෙයි සඳ බැබලේ. ඉවත් එක්ක 1 vs 1 එකක් ගහන්න සුපිරි වැඩ්ඩෙක් ඉන්නවද එහෙනම්? තිවා ගහනවා. ඕ අම්මට සිරි වෙන ගැහිල්ලක් ගහන්න එපා. අර තිවාට ඒ කියන්නේ එනිමි තිවාට ගහන ඒවා වදින්නෙත් නෑ. මේ තිවා මූව් වෙනවනේ එතනින් අර. අරක බඩ ගහනවා. අනේ උඹ මගේ ඒවා කියවන්නේ නෑනේ කියවනවා. ඩෙම් පසන් මට කරා බං අපෝ. වටවලෙක් වටවලෙක්. ආන් ඒ ඇඟට වදින ඒවට අම්මට ඔලු ගැලවුණා ඒ පාරෙන්. තව එකක් වැදුනොත් ඉවරයි. එක් වටවලෙක්. ආන් ඒ ඇඟට වදින ඒවට අම්මට ඔලු ගැලවුණා ඒ පාරෙන්. තව එකක් වැදුනොත් ඉවරයි. බිල්ල එක් එක සෙල් කරාද? ඔව් බං සෙල් කරා. අම්මට කොහමද? ආයි ආයි. අම්මට ළඟම තුනක් ඉවරයි. මේකට නම් බං මේ 1 vs 10 ගහත හැකි බං. අවසාන එක්කෙනාද? ඔව්නේ. කොන්නේ කැපුවද අම්මට උඹ අලුතෙන් ආවේ එහෙනම්? දැන් දවස් දෙකක්ද මං අම්මට 509යි. කොහමද ෂොට් ටික කොණ්ඩේ කැපුව බං සෝරෝ. සල්ලි සල්ලි කියලා බැලුවේ නෑ කොණ්ඩේ කපලා දැම්ම. හොඳයිද බං? මේ ෆෑන් එක කර වෙනවද මන්ද බං? ඕකේ වීඩියෝ එකකට YT ආ FB දාන්න. ඕකේ වීඩියෝ එකක් YT and F FB එකටත් මොනවා හරි දාන්න ඕන බං. ඒකේ අර FB වලට වීඩියෝ නැති නිසා අවුල. ඕක ඉවර වෙන කස්ටම් එකක් නෙමේද? ඉවර වෙන මේ බලපන් යකෝ කිල්. කිල් 48යි ඈ. ඉවරයි. අම්මට 509 ඉවරයි. අඩේ ඒකත් ආවනම් අම්මට උඩු තිවාට කෙළිය කියපන් අරු. ඕයි ඕයි. කවුද බං ඒ ගැහැව් එක? කොට කපටි කරා. කපටි කරා ෆයර්ද? ඉවරයි ඉවරයි. දැන් කපටි කරා ඉවරයි. අර මේ කපටි කරාට වදින්නෙත් නෑ බං. මේ ග්‍රාස් ලෑන්ඩ් වල පොඩ්ඩක් අර ඒම් එක නිකන් අමුතු වෙන සීන් එකක් තියෙනවා. ඒ අම්මෝ ගරා ඉවරයි ඈ. ගරා බඩ වෙනවා නේ. හරි හරි ගරාට ගුණ පුද අපේ ආම්මේ මූ මූ ඉවරයි මේකේ. ගරා ලෙෆ්ට්. හැබැයි ඇකවුන්ට් එක ටික කාලයයි. ඒ කියන්නේ ඉසුරු අයියේ මං ආවා. හායි හායි. PC version කියන්නේ බං Free Fire official එකකින්ම දීපු එකක් බං. හලෝ හලෝ සිතුම්. අලුත් කට්ටිය සබ් පාරක් දාලා ගමු. මේ මූ දුරින් පේන්නේ බං මට. අවුලක් නෑ එහෙම පේන එකත් වාසි නේ බං. නිකන් 360 අම්මට කොහොමද මචං view එක? බග් වුණා මං හිතන්නේ. අම්මට 360 view එකෙන් දෙන්නේ කොලොන්ට. කොහොමද ඒ view එක? වාසීද view එක? අම්මට එකයි. මොන ගැන ගන්න දෙකයිද කියන්නේ? මන් ජොන්ටි මන් ජොන්ටි අම්මට ජොන්ටි හායි හායි ජොන්ටි ඔන්න එකයි ඈ. අම්මට දෙකයි කොහමද 100 හරි. අපරාධ එක හෙඩ් එකයි. අම්මට බයන් කොල්ල හායි හායි. බයන් කොල්ල අපි 360 view එකෙන් මේ 2 vs 10 එකක් බලන ගමයි. අම්මට කොහොමද ඒක? දැක්කනේ 118 එකයි. හරි හරි හරි. එකයි. හරි අර ළඟ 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 නිකන් වයිට් 44 වගේ නේ බං. ඒවාට වයිට් 44 වැහිලාද බං? අම්මට ඔව්. ඒ මං දැක්ක මුටා එකෙක් එළිය වගේ බං. අම්මට කොහමද කොහමද? අයියා ඉසුරු අයියේ බිල්ල නැත්තේ ඇයි? ඇයි බිල්ල නැත්තේ? බිල්ලා මචං මේ දවස් ටිකේ වැඩ බං. ඒ කොහොමද ඒක? මාව මතකද? අම්මට මතකයි මතකයි මතකයි. ඉනුපේ ස්ට්‍රීම්. ආයේ නැත්තම් බග් එක හදාගත්තා. හරි බග් එක හැදුවා බග් එක හැදුවා. ඔය කිල් 58යි කොහොමද ඒක? බග් එක හැදුන්නේ නැද්ද බං? අනිත් කිට් එක තියෙනවා මම දැක්කා ඕකේ කවුන්ට් එකේ කිට් වලට ගියාම ගිහිල්ලා බලන්න. මොන කිට් එකද? අම්මට අපි ආයේ මේ මාස් මේකේ කවුන්ට් රිව්යු එකක් දෙමු ඈ. දැන් උඹලා හෙනට ඉල්ල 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 ඉන්නේ. මං ඇකවුන්ට් රිව්යු එකක් දාන්න. අම්මට එකයි. ඔන්න ගැන ගන්න. එකයි. ලැබුණේ එකයි එකයි එකයි. අම්මා දෙකයි තුනයි. කොහොමද ළඟ ළඟ ෂොට් දෙක වයිට් 44 ඇහිලා ඉවරයි. හතරයිද කියන්නේ? තුනයි තුනයි හතරයි. කොහොමද ඒක? අම්මා පහයි. ආ ජොයින්ට් ලොල්ලේ ජොන්ටි ලොල්ලේ පිස්සුද? අම්මට ඉවරනේ බං. කොහොමද ඒක? අර පිස්සු ප්ලේයින් ඈ. දැක්කනේ? අඩේ අඩේ.